ඉතාලියේ විදෙස්ගත ශ්‍රී ලාංකිකයන් අතර සමාජ මාධ්‍ය තුලත් ඒ වගේම සමාජය තුලත් කැපිපෙනන චරිතයක් තමයි මේ සුරංග මහත්මයා කියන්නේ. ඒ වගේම ස්වාධීන ජනාධිපති අපේක්ෂක ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහත්මයා වෙනුවෙන් විශාල හඬක් නගන පුද්ගලෙක් තමයි මේ සුරංග මහත්මයා කියන්නේ. සුරංග මහත්මයා මට දැනගන්න ඕනේ ඔබතුමා ඇයි මෙතරම් ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහත්මයාව බැක් කරන්නේ? රනිල් වික්‍රමසිංහ මහත්මයාව මෙතරම් අගය කරන්නේ? මම 94 ඉඳලා තමයි මෙතුමාව ෆලෝ කරන්නේ රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමාව. ඔබ එක්ස ජාති වෙන පක්ෂ නායක හැටියට පත් වෙනකොටත් ඇත්තට අපි ඇත්තට සතුටු වුණා. මොකද ඉදිරි දැක්මක් හොඳ ආකල්ප තියෙන නායකයෙක් හැටියට තමයි මගේ පිළිගැනීම තිබුණේ. මොකද අපිට නැති වෙච්ච නායකයෝ වටිනා නායකයෝ ගොඩක් හිටියා. එතුමා ඒ අයගේ අඩුවත් පුරවගෙන එතුමා MCC දැනකට මේ රට ගෙනාවා. විපක්ෂයේ ඉන්න ඇදිත් ඒ කාර්යභාරය හරියට කරා. එතුමා අද වෙනකම් විපක්ෂයේ හිටියා නම් මේ දක්ව රට වැටෙන්නෙත් නැහැ, වැටෙන්න දෙන්නෙත් නැහැ. මොකද එතුමාට හැම වෙලේම මඩ ගැහුවේ බලයෙන් ආණ්ඩුවට උදව් කරනවා කියලා. ඇත්ත කතාව නම් බලයෙන් ආණ්ඩුව හැම වෙලේම පීලි පනිද්දි එතුමා ගිහිල්ලා ඒවට උදව් කරලා ඒ හරි පීල්ලට ගත්තේ එතුමා ඒ රටේ ජනතාව වෙනුවෙන්. නමුත් එතුමාට මිනිස්සු බැජ්ජේ ගැහුවේ රාජපක්ෂලගේ ආරක්ෂකයෙක් කියලා. ඒක අපිට වැරදිච්ච තැන එතනයි. අනිත් දැකපු දෙයක් තමයි 1994 ඉඳලාම මේ රටේ දේශපාලඥයෝ කරේ, බලේ හිරුපය කරේ මෙතුමාව විනාශ කරන්න උත්සාහ කරපු. ඒ උත්සාහයේ ප්‍රතිඵලයක් තමයි අවසානයේ රට වැටිච්ච එක. ඒ අයට රට ගොඩ ගන්නට වැඩිය ඕනාව තිබෙන රනිල් වික්‍රමසිංහ කියන නායකයව නැති කරලා තනි රේස් එකක් දුවන්න. ඒකේ ඒගොල්ලන්ගේ ගොඩක් අනාගත බලාපොරොත්තු වන ඒගොල්ලන්ගේ දරුවන්ව බලයට ගෙන ඒම සඳහා ලොකු ප්ලෑන් තිබුණා. නමුත් ඒ හැමදේම බැරි වෙද්දී මොකද එක්සත් ජාතික පක්ෂිකයන්ගේ දක්ෂතාවය නිසා එතුමාව තියාගෙන හිටියා. ඒගොල්ලන්ගේ ආදරය ලැබිච්ච නිසා නායකතුමාට ඒක කරන්න හම්බුන්නේ නැහැ මේ රටේ බලයට නායකයන්ට. අවසානයේ ඒගොල්ලෝ මොනවද කරේ? පක්ෂය ඇතුළට රිංගලා පක්ෂ දෙකට කරා. දෙකට කරලා ඒක අවසාන ප්‍රතිඵලය තමයි 2019 එතුමාට පාර්ලිමේන්තුවට එන්න බැරි වෙච්ච එක. ඒකෙන් අද මොකද වුනේ? ඒකෙන් වෙච්ච එකම දේ තමයි රට මේ තරම් පෙරෑරුම් තැනකට වැටිච්ච එක. එවනම් 94 ඉඳලා එතුමාව නැති කරගෙන ආවිල්ලා අවසානේ බැරි වුණාම පක්ෂණ රිංගලා පක්ෂ දෙකට කරලා පාක්ෂිකයන්ව අයින් කරලා එතුමාව තනි කරා. අවසානේ මොකද වුනේ? ඒ තනි කරන්න උදව් කරපු අයටම අවශ්‍ය වුණා එතුමාව ගෙනල්ලා ඒගොල්ලන්ව බේරගන්න කියලා. එතුමාද මේ රට මේ තත්ත්වෙන් ආර්ථික වශයෙන් බේරගත්තේ නැත්තම් රටේ ජනතාවත් නැහැ. ඒ ජනතාවගෙම මේ රට නැති කරු මිනිසුත් මැරුම් කාලා. අවසානයේ මේ දෙකොල්ලොම බේරගත්තේ එතුමා. හැබැයි තව කෙනෙකුට කියන්න පුළුවන් රාජපක්ෂලා බේරගත්තා කියලා. නෑ. රාජපක්ෂලා කියන සුළුතරේ බේරගත්තට වැඩිය දෙකෝටි 20 ලක්ෂයක් ජනතාව බේරගත්ත එක මම හිතනවා එතුමා කරපු ලොකු පිනක් කියලා. ඒ නිසා මම නම් කියන්නේ ඉදිරියේදී මේ රට මේ ගමන යන්න ඕන නම් එක්සත් ජාතික පක්ෂයේ නායකයෙක් හැටියට ස්වාධීන අපේක්ෂක හැටියටත් මෙතුමාව නැවත පත් කර ගැනීම හැර වෙන විකල්පයක් මේ රටට නැහැ. ඒ නිසා මම කියනවා එක්සත් ජාතික පක්ෂිකයෝ හැටියට ඔබලා ආඩම්බර විය යුතු නායකයා ගැන කරුණා කරලා මෙතුමාගේ වචන පිළි අරගෙන ස්වාධීන අපේක්ෂක වෙනින් ඡන්දය පාවිච්චි කරන්න කියලා මම ඉල්ලීමක් කරන්න කියලා. රන් ලෙක්ක රට ගොඩනගන අරගලයට